ආයිබෝවන් මගේ යාළුවෝ හැමදෙනාටම එන්න යන්න හීන දිගේ නාලිකාව ඔස්සේ මුදල් ආකර්ෂණය සඳහාම සැකසුන Go Rich in 2024 වැඩමුළුවේ 20 වෙනි දවසට තමයි අද අපි මේ ගමන් කරන්න. ඉතින් අදත් මේකෙදී වැදගත් මාතෘකාවක් ඔයාලත් එක්ක මම බෙදා හදාගන්න සූදානම් වෙලා ඉන්නවා. ඉතින් බලමු මොකද්ද අද මම මේ ඔයාලත් එක්ක කතා කරන්න යන මාතෘකාව කියලා. ඉතින් හැමදාමත් වගේ මම ඔයාලට මතක් කරලා ඉන්නවා අද මේ වීඩියෝ එකත් එක්ක නම් ඔයා මුලින්ම සම්බන්ධ වෙන්නේ. මේක වැඩමුළුවක් දින 30ක. ඉතින් මේකේ පළවෙනි වීඩියෝ එකේ ඉඳලා බලන්න පටන් ගන්න. මොකද මේක මැදදී සම්බන්ධ වෙලා ඔයාට මේකෙන් ප්‍රයෝජනයක් ගන්න අමාරුයි. ඉතින් ඔයාට මේකේ හරිම ප්‍රයෝජනය ගන්න ඕනේ නම් මේකේ අංක 1 වීඩියෝ එකේ ඉඳලා ඉදිරියට ඔයා නරඹන්න ඒ දීලා තියෙන අභ්‍යාස කරන්න තමන්ගේ තුළ ඒ දේවල් ගොඩනගා ගන්න. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මේ law of rhythm. ඒ කියන්නේ තමන්ගේ රිද්මය අපි කොහොමද අඳුරගන්නේ කියලා. ඉතින් අපේ මෙන්න මේ විදිහට කියන්නේ අපේ හීනවලට මැනිෆෙස්ටේෂන් කරගෙන යන කට්ටිය විදිහට අපි ගොඩක් අවදියෙන් ජීවත් වෙන්න ඕනේ. මොකද ඒක හරිම වැදගත් අපිට අපේ ඒ මැනිෆෙස්ටේෂන් එක අපි හරි විදිහට අපිව හරි විදිහට අපිව හදාගෙන අපි ඒ කාරණා ඔස්සේ ගමන් කරනකොට අපිට මේ විශ්වයෙන් විවිධ අවස්ථා ළඟා කරනවා. ඉතින් මේ අවස්ථා හඳුනාගන්න අපි හරිම බුද්ධිමත් වෙන්න ඕනේ. ඉතින් එතනදි තමයි මේ අපේ රිද්මය හඳුනා ගැනීම වැදගත් වෙන්නේ. මොකද අපි දන්නවනම් දැන් අපි මේ කාරණාව තමයි දැන් මේ වෙලාවේ හිතාගෙන ඉන්නේ කියලා අපිට එන අපේ ජීවිතේට ටිකක් නිකන් අමුතු අවස්ථාවක් ආවතින් අන්නේ ඒ අවස්ථා මග අරගන්න එපා. ඒ අවස්ථාවලට හිත යොමු කරලා ඒ අවස්ථා තමන්ගේ ජීවිතයට ලං කරගෙන ඒ අවස්ථාවලට අනිවාර්යෙන්ම මුහුණ දෙන්න ඕන. මොකද ඒක තමයි ඔයාට ඒ ලැබෙන අවස්ථාව, chance එක. ඉතින් මෙන්න මේ විශ්වයෙන් ලැබෙන මේ පණිවිඩ මේ අවස්ථා අඳුනගන්න අපි හරිම අවදියෙන් ජීවත් වෙන්න ඕනේ. ඉතින් මේ අවස්ථා සමහර දේවල් තියෙනවා අපි අවස්ථා මගහරින්නේ අපිට මේ දේවල් වලට මූණ දෙන්න බයයි. මේ අවස්ථාවලට අපිට නිකන් මූණ දෙන්න බය හිතෙන නිසා අපි ඔන්න ඒ දේවල් වලින් ඈත් වෙනවා. එහෙම වෙනකොට ඔන්න අපි දිගින් දිගටම මැනිෆෙස්ටේෂන් කරගෙන ඉන්නවා. හැබැයි ඔන්න තාම අපේ ප්‍රතිඵලය නැහැ. හැබැයි එතකන් ඔයාලට ප්‍රතිඵලය ඇවිල්ලා ඔයා ඒකට මූණ දීලා නැහැ බයට. ඔයා ඒක අඳුනගෙන නැහැ හරියට මොකක්ද ඒ අවස්ථාව කියලා. ඉතින් මෙන්න මේකටත් තමන්ගේ ආත්ම විශ්වාසය කියන දේ හරිම වැදගත්. මේ ආත්ම විශ්වාසය තියෙනවා නම් තමන්ට මේ ලෝකේ කරන්න බැරි කිසිම දෙයක් නෑ. ආත්ම විශ්වාසය අංක 1. මෙන්න මේ ආත්ම විශ්වාසය තමන් තුළ ගොඩනගා ගන්නේ කොහොමද? මේ ආත්ම විශ්වාසයෙන් දේවල් වලට මුහුණ දෙන්නේ කොහොමද කියලා මම ඔයාලට වඩාත් හොඳින් පැහැදිලි කරපු වීඩියෝ එකක් මගේ Aura of Nature නාලිකාවේ ආත්ම විශ්වාසය කියලා වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝ එකේ ලින්ක් එකත් මේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම දාන්නම්. වැඩිදුරටත් මම ආත්ම විශ්වාසය ගැන ඒ වීඩියෝ එකේදී කතා කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා මේ තමන් තුළ කොහොමද මේ ආත්ම විශ්වාසය ගොඩනගා ගන්න කියන එක හොඳින් තේරුම් ගන්න, හොඳින් වටහා ගන්න. එතකොට අපිට පුළුවන් අපේ තුළ ආත්ම විශ්වාසය ගොඩනගෙනකොට මේ ජීවිතේ අපිට ලැබෙන කිසිම අවස්ථාවක් අපි මගහැර ගන්නේ නැහැ. ඒක සමහර විට අපිට විශ්වයෙන් දෙන ඉඟියක් හෝ වේවා කුමක් හෝ වේවා අපි මේ ජීවිතේ අපේ ළඟට එන හැම අවස්ථාවක්ම අපේ කරගෙන ඒ දේවල් වලට මුහුණ දෙන්න පුරුදු වෙනවා. ඒ දේවල් වලින් අපි පැනලා යන්නේ නැහැ. මේ ප්‍රශ්න වලින් හරි අපි මේ අභියෝග වලට තමයි මේ ප්‍රශ්න කියන නම දාගෙන තියෙන්නේ. ඉතින් ප්‍රශ්න කියනකොට අපිට ප්‍රශ්නම තමයි ඇති වෙන්නේ. ඉතින් මේ ප්‍රශ්නයක්
අභියෝගයක් විදිහට බාරගන්න පුරුදු වෙන්න. ඉතින් මේ අභියෝගයක් විදිහට බාරගන්න නම් තමන් තුළ මේ ආත්ම විශ්වාසය තියෙන්න ඕනේ. ඉතින් මේ ආත්ම විශ්වාසය ගොඩනගා ගැනීම තුළින් අපිට මේ විශ්වයෙන් දෙන අවස්ථා අපිට හොඳින් හඳුනාගෙන ඒ අවස්ථාවලට මූණ දෙන්න අපි පුරුදු වෙනවා. මම මේකට පොඩි උදාහරණයක් දෙන්න. මම මේ කතාවලට කලිනුත් කියලා තියෙනවා මේක වෙනස් විදියකට. මෙන්න මේ කතාව මම මෙතනදි කියන්න එක්තරා ගමක තියෙනවා මේ පල්ලියක්. අපි හිතමුකෝ පල්ලියක් තියෙනවා. ඉතින් මේ පල්ලියේ ඉන්නවා පියතුමෙක්. ඉතින් මේ ගමට දවසක් ගං වතුර ගලන. ඉතින් ගං වතුර ගලලා මේක මේ නිකන් කතාවක්. හරිද? මේක ගැන මේ පැහැදිලි කරන්න හදපු කතාවක්. ඉතින් මෙතනදී ගං වතුර ගලලා දැන් මේ හැමෝම බෝට් වලින් හැම එකකින්ම මේ හැමෝම දැන් කොහොම හරි බේරිලා යනවා. ඉතින් මේ පියතුමා මේ පල්ලිය ඇතුලේ දෙවියන්ට යාඥා කරනවා දෙවියනේ මාව මෙතනින් ගලව ගන්න. මට මෙතනින් ඉවත් වෙන්න උදව් කරන්න. ඉතින් ඔන්න ටික වෙලාවක් යනකොට මෙතන බෝට්ටුවක් එනවා. බෝට්ටුවෙන් කතා කරනවා මේකට නගින්න ගොඩ වෙන්න පියතුමා මේ අපි ඉක්මනට මෙතනින් අයින් වෙමු. මොකද ගං වතුර එන්නම මේ ජලාශයක් උතුරලා තමයි දැන් මේ ගං වතුර මේ එන්න පටන් අරන් තියෙන්නේ. ඉතින් මේක තව දුරටත් මේක වැඩි වෙන්න කලින් අපි ඉක්මනින් මෙතනින් යමු කියලා මෙන්න පළවෙනි බෝට්ටුව එනවා. ඉතින් මේ පියතුමා කියනවා නෑ මම මේ දෙවියන්ට යාඥා කරන ගමන් ඉන්නේ දෙවියෝ මාව මෙතනින් බේරගයි ඔයාලා යන්න කියලා. ආයෙත් දිගින් දිගටම මෙයා යාඥා කරනකොට දෙවෙනි බෝට්ටුවත් එනවා. දෙවෙනි බෝට්ටුවත් මෙයා මේ විදිහටම කියලා එතනින් පිටත් කරලා යවනවා. ඊට පස්සේ මෙයා දිගින් දිගටම යාඥා කරනකොට මෙයාට දැන් මෙතන බෝට්ටු එන්න බැරි තරමටම වතුර පිරෙනවා. ඉතින් මෙයාට හෙලිකොප්ටර් එකක් එනවා. හෙලිකොප්ටර් එකක් ඇවිල්ලා මේ පියතුමාව මෙතනින් බේර ගන්න හදනවා. නෑ ඔයාලා යන්න දෙවියෝ මාව බේරගයි කියනවා. අන්තිමට මේ ජලාශය මේ බිත්ති පුපුරලා මුළු ජලාශයේම වතුර වලින් මේ මුළු ගම්මානයම යට වෙනවා. මේ පියතුමා මෙතනදී මිය යනවා. ඉතින් පියතුමා කොහොම හරි ස්වර්ගයට යනවා. ගියාට පස්සේ මෙයාට දෙවියෝ මුණ ගැහෙනවා. පස්සේ පියතුමා දෙවියන්ගෙන් අහනකොට ඇයි මම ඔබ වහන්සේ මාව බේරගයි කියන එක මම බලාපොරොත්තු වුණා. ඇයි ඔබ වහන්සේ මාව බේරගත්තේ නැත්තේ කියලා. දෙවියෝ එතනදී කියනවා මම ඔබට බෝට්ටු දෙකකුත් හෙලිකොප්ටරයකුත් එව්වා. ඔයා ඒවට ගොඩ වුණේ නැහැ. ඉතින් මෙන්න මේ කතාවේ තියෙන වැදගත්ම පණිවිඩය තමයි තමන්ගේ ජීවිතයට තමන්ට දෙන දේවල්. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයා මුදල් මැනිෆෙස්ටේෂන් එකක් කරන්න කියලා. ඔයා හැම වෙලාවෙම මුදල් කුට්ටියක් ඔයාට උඩින් පාත් වෙනකම් බලාගෙන ඉන්න එපා. කොහේ හරි තිබිලා එකපාරටම මුදල් කුට්ටියක් ඔයාට හම්බ වෙනකම් ඔයා බලාගෙන ඉන්න එපා. ඔයා ගයක් නම් මැනිෆෙස්ට් කරන්නේ ඔයා එකපාරටම මේ ගයක් ඔයාට පහළ වෙලා තියෙන එක මේ පහළ වෙයි කියන එක බලාපොරොත්තු වෙන්න ඉන්න එපා. දැන් මෙතනදිත් මේ පියතුමා දෙවියෝ පහළ වෙලා යව බේරගයි කියලා තමයි එයා හිතුවේ. හැබැයි එයාට අර ආපු අවස්ථා එතනදී යාට අඳුන ගන්න බැරි වුණා. අන්න ඒ වගේ තමයි මේ මුදල් මැනිෆෙස්ටේෂන් වලදී හරි මේ ඕනෙම මැනිෆෙස්ටේෂන් එකකදී සමහර විට අපිට අදාළ දේ අදාළ විදිහටම ලැබෙන්න පුළුවන්. හැබැයි බොහෝ විට අපිට ඒවට ලැබෙන්නේ මෙන්න මේ වගේ අවස්ථා. ඉතින් මෙන්න මේ අවස්ථා හොඳින් අඳුන ගන්න අපේ මනස අපි හොඳ අවදියෙන් ක්‍රියාත්මක කරන්න ඕනේ. සමහර වෙලාවට ඔන්න අපිට සල්ලි අපි මැනිෆෙස්ට් කර ඉන්නකොට අපිට ඔන්න හොඳ රැකියා අවස්ථාවක් එන්න පුළුවන්. තමන් මේ දැන් රැකියාවක් කර ඉඳිද්දී තව රැකියාවක් එන්න පුළුවන්. එතකොට ඔන්න අපි හිතලා බලන්න ඕනේ. මට මේ තියෙන ආදායමට වඩා වැඩි ආදායමක් ලබා ගන්න පුළුවන් විදිහක්ද මේ ඇවිල්ලා තියෙන්නේ කියලා. ඒ වගේම තමයි සමහර වෙලාවට මැනිෆෙස්ට් කර ඉන්නකොට තමන්ට තියෙන රස්සාවක් නැති වෙලා යන්න පුළුවන්. එකපාරටම ඔයාගේ රස්සාව නැති වුණොත් එතකොට ඔයා ඒ රස්සාව නැති වෙන එක ගැන දුක් වෙන්න එපා. මොකද ඔයාගේ රස්සාව නැති කරන්නේ ඔයාට ඊට වඩා ලොකු අවස්ථාවක් ඔයාගේ ජීවිතයට ළඟා කරන්න ඉඩ හදා ගන්න. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවන් හරි විදිහට තේරුම් ගන්න
ආත්ම විශ්වාසයෙන් තමන්ට මේ එන දේවල් වලට මුණ දෙන්න මම කිව්ව විදිහටම මගේ අර අනිත් වීඩියෝ එක බලන්න එතනදී ඔයාලට ඒ අදහස හොඳින් ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙන්න මේ විදිහට තමන්ම හරි විදිහට තේරුම් අරගෙන තමන් මොනවද මැනිෆෙස්ට් කරන්න කියන කාරණාවේ හරි විදිහට පිටලා ඔයාලා බලන්න මේ විශ්වයෙන් ඔයාලට දෙන අවස්ථා මොනවද කියලා. ඒ අවස්ථා හරියට තෝරගෙන තමන්ගේ මේ මැනිෆෙස්ටේෂන් එක සාර්ථක කරගන්න. ඉතින් ඔන්න මේ විදිහට 20 වෙනි දවසත් නිමාවට පත් වෙනවා. හෙට දිනේදී 21 වෙනි දවස 21 වෙනි දවසත් එක්ක ඔයාලත් එක්ක මුණ ගැහෙනකන් අදට මේ වීඩියෝ එකෙන් මම ගිහින් එන්න. හැමදාමත් වගේ ඔයාලට ජයම ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්න.